ඔන්න ලංකාවේ පළවෙනි වතාවට මයින්ක්‍රාෆ්ට් වල යෝධ නත්තල් ගහක් හැදුවා. වර්ල්ඩ් මෑන් කියන ප්ලේයර් කෙනෙක්. ඒ තමයි මේ මම. මම මේක හැදුවේ විශේෂයෙන්ම හෙට 25 දෙසැම්බර් 25 නත්තල් සමරන ඔයාලට මේක ඔයගොල්ලන්ට දෙන ගිෆ්ට් එකක්. මේකේ සම්පූර්ණ වීඩියෝ එක බලන්න ඕන නම් ඔයගොල්ලෝ මම පල්ලෙහා දාලා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන් ගිහිල්ලා සම්පූර්ණ වීඩියෝ එක බලන්න. ඒකෙත් ගොඩක් වෙලාව නෑ, ඒක විනාඩි 4යි තියෙන්නේ. ෆුල් එක ඒ කිව්වේ මගේ අතින් නැති වුණා රෙකෝඩ් කරන්න ගිහිල්ලා කාර්මික දෝෂයකින්. මම ඔයගොල්ලන්ට වෙන මේ වගේ වීඩියෝ දානවා. ඒකත් අනිවාර්යෙන් බලන්න. මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න. එහෙනම් අපි ගියා. එහෙනම් කොල්ලෝ අපි ගියා. හැමෝටම good luck.